අලුත් අවුරුදු නැකැත් සීට්ටුව. පරණ අවුරුද්ද සඳහා ස්නානය. අප්‍රේල් මස 13 වන ඉරිදා දිමුල්පත් යුෂ මිශ්‍ර නා නොද තෙල් ද ගා ස්නානය කොට ඉෂ්ට දේවතා අනුස්මරණයෙහි යෙදීම මැනවි. අලුත් අවුරුදු උදාව. අප්‍රේල් මස 14 වන සඳුදා පූර්ව භාග 3:21ට සිංහල අලුත් අවුරුද්ද උදා වේ. පුණ්‍ය කාලය. අප්‍රේල් මස 13 වැනි ඉරිදා අපර භාග 8:57 සිට පසුදින එනම් 14 වැනි සඳුදා පූර්ව භාග 9:45 දක්වා පුණ්‍ය කාලය බැවින් අප්‍රේල් මස 13 වැනි ඉරිදා අපර භාග 8:57ට පළමුව ආහාර පාන ගෙන සියලු වැඩ අත්හැර ආගමික වතාවත් වල යෙදීම මැනවි. ආහාර පිසීම. අප්‍රේල් මස 14 වන සඳුදා පූර්ව භාග 4:04ට තඹ පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසී දකුණු දිශාව බලා ලිප් බැඳ ගිනි මොලවා කිරිබදක්ද කැවිලි වර්ගයක්ද දේකිරි සහ විලඳද පිළියෙල කර ගැනීම මැනවි. වැඩ ඇල්ලීම, ගනුදෙනු කිරීම හා ආහාර අනුභවය. අප්‍රේල් මස 14 වෙනි සඳුදා පූර්ව භාග 6:44ට මුතු හා ශ්වේත වස්ත්‍රාභරණයෙන් සැරසී දකුණු දිශාව බලා සියලු වැඩ අල්ලා ගනුදෙනු කොට ආහාර අනුභව කිරීම මැනවි. හිස තෙල් ගෑම. අප්‍රේල් මස 16 වැනි බදාදා පූර්ව භාග 9:04ට පච්ච වර්ණ හෙවත් කොළ පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසී උතුරු දිශාව බලා හිසට කොහොඹ පද්ද පයට කොළන් පද්ද තබා කොහොඹ පත් යුෂ මිශ්‍ර නා නොද තෙල් ද ගා ස්නානය කිරීම මැනවි. රැකී රක්ෂා සඳහා පිටත්ව යාම. අප්‍රේල් මස 17 වන බ්‍රහස්පතින්දා පූර්ව භාග 9:03ට රන්වන් පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසී කිරිබතක් හා එළකිරි මිශ්‍ර කැවිලි වර්ගයක් අනුභව කර උතුරු දිශාව බලා පිටත්ව යාම මැනවි.